ඉන්දිය ක්‍රිකට් කණ්ඩෑමේ මීළඟ ප්‍රධාන පුහුණුකරු තනතුර සඳහා සුදුසුකම් ලබා ඇති. ගෞතම් ගාම්භීර පසුගිය සතියේ ඉන්දිය ක්‍රිකට් පාලක මණ්ඩලයේ ක්‍රිකට් උපදේශක කමිටුව විසින් සම්මුඛ සාකච්ඡාවකට ලක් කර තිබෙනවා. මෙහිදී ගාම්භීර විසින් ඔහුගේ කොන්දේසි කිහිපයක් ක්‍රිකට් උපදේශක කමිටුවට ඉදිරිපත් කර ඇති බවයි ආරංචි මාර්ග වාර්තා කළේ. ඒ අනුව මෙම සම්මුඛ සාකච්ඡාවේදී ගාම්භීර විසින් කොන්දේසි පහක් ඉදිරිපත් කර තිබෙනවා. පාලක මණ්ඩලයේ කිසිදු බාධාවකින් තොරව තමන්ට කණ්ඩායමේ ක්‍රිකට් මෙහෙයුම් සම්පූර්ණයෙන්ම පාලනය කිරීමට අවස්ථාව ලබා දීම එහි පළමු කොන්දේසිය වනවා. ගාම්භීරගේ දෙවන කොන්දේසිය වී ඇත්තේ ප්‍රතිකරණයේ පන්දු රැකීම සහ පන්දු යෙවීමේ පුහුණුකරුවන් ඇතුළු ඔහුගේම සහායක කාර්ය මණ්ඩලය තෝරා ගැනීමට අවස්ථාව ලබා දිය යුතු බවයි. දෙවන කොන්දේසිය ලෙසින් ඔහු ඉදිරිපත් කර ඇත්තේ 2025 වසරේදී පාකිස්තානයේදී පැවැත්වෙන චැම්පියන්ස් කුසලාන කණ්ඩායමේ සිටින ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් 4 දෙනෙකුට අවසන් අවස්ථාව විය යුතු බවයි. විරාට් කොහලි, රෝහිත් ශර්මා, රවීන්ද්‍ර ජඩේජා සහ මොහමඩ් සාමි එම ක්‍රීඩකයන් සිව් දෙනා බවයි තොරතුරු වාර්තා වන්නේ. එම ක්‍රීඩකයන් ඉන්දියාවට තරගාවලිය ජයග්‍රහණය කිරීමට උදව් කිරීමට අපොහොසත් වූවොත් ඔවුන් කණ්ඩායමින් ඉවත් කරනු ඇති බවද ගාම්භීර පවසා තිබෙනවා. කෙසේ වෙතත් එම ඉවත් කිරීම තරග රටා තුනට වළංගු වේද යන්න පිළිබඳ සදහනක් නැහැ. කොහලි සහ රෝහිත්ගේ අනාගතය දැනටමත් අවිනිශ්චිත වී ඇති අතර ගාම්භීරගේ නම ඉන්දිය ප්‍රධාන පුහුණුකාර තනතුර සමගින් සම්බන්ධ වී ඇති හේයින් ප්‍රවීණයන් දෙදෙනෙකු තෝරා ගැනීම සඳහා නොසලකා හැරීම විශාල පුදුමයක් නොවනු ඇති බවයි ක්‍රීඩා මාධ්‍ය වාර්තා කළේ. 4 කොන්දේසිය ලෙසින් දක්වා ඇත්තේ ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට වෙනම කණ්ඩායමක් ක්‍රීඩා කළ යුතු බවයි. එමෙම ගාම්භීරසේ රාජකාරී ආරම්භයේ සිට 2024 එක්දින ලෝක කුසලානය සඳහා මාර්ග සිතියමක් සකස් කිරීමට කටයුතු කරන බවද සඳහන් කර තිබෙනවා. මේ අතර 2024 LPL තරගාවලියේ ප්‍රවේශ පත්‍ර අලවිය 24 වනදා එනම් අද දිනයේ සිට ආරම්භ වන බව නිවේදනය කළා. ඒ අනුව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සඳහන් කළේ අද පස්වරු 3 සිට ප්‍රවේශ පත්‍ර අලවිය ආරම්භ කරන බවයි. ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලිය දුනි පළවනදා ආරම්භ වනවා. පළමු තරගයේ නුවර කණ්ඩායම සහ දඹුල්ල කණ්ඩායම අතර පල්ලකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතයි. මෙවර තරගාවලිය වෙනුවෙන් නිකුත් කරන ප්‍රවේශ පත්‍රවල මිල ගණන් 2,751,500 සහ රුපියල් 3,000ක් ලෙසින් මිලදී ගත හැක. පෑම් පෑ අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම නිවැරදි ක්‍රිකට් තොරතුරු ඉක්මනින් දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.